ඔබට ඒක හදන්න පුළුවන්. අපි බලමු මේකේ බලය තව ටිකක් ඉන්ක්‍රීස් කරමු, එකකින් වැඩි කරමු. එතකොට මෙතන බලය 3 වුණා. ඒතන බීගේ ඝණය වගේ එකක් කොහොමද ප්‍රසාරණය කරන්නේ කියලා. දැන් මේක නම් හරි සරලයි. සාමාන්‍ය පෙළ පන්තියේ හොඳටම මේක ඔබ අවබෝධ කරගන්න වා ගොඩාක් දරුවෝ. කොහොමද උසස් පෙළට එනකොට මේ හොඳටම ඔළුවේ තියෙන්න ඕන. ඒකයි මම මේ මතක් කරගෙන යන්නේ. ඒතන V cube එක cube එකනේ. ඉතින් දුන square එක වර්ගය. ඒක අපිට පුළුවන් 2 dimension පෙන්වන්න අපි වර්ගඵලයක් ලෙස ගත්තානේ. මේක කියුබ් එකක් ගන්නකොට ඒතන ඝන වස්තුවක් හදෙන්න බෑ. ඒතන තුන්වෙනි බලය හින්දා මේව කියුබ් එකක් වරගෙන පුළුවන් ඒක පරිමාව වෙන විදිහට අපිට පෙන්වන්න. මෙන්න මෙහෙම රූපයක් හදනවා. අපි මේ රූපයක් හදගත්තොත්. එතකොට දැන් පරිමාව අපි ගත්තොත් මෙයාගේ වොලියම් එක පරිමාව අපිට ලියන්න පුළුවන් දිග වැඩි කිරීම පළල වැඩි කිරීම උස. මේක v කියලා ගත්තොත් පරිමාව මේ වස්තුවේ පරිමාව v නම මේ ඝනකේ පරිමාව v නම අපිට ලියන්න පුළුවන් පරිමාව කියන්නේ ඝන වස්තුවක දිග වැඩි කිරීම පළල වැඩි කිරීම උස. එතකොට මේ හරස් කරන වර්ගඵලයේ උසෙන් ගුණ කරත් එනවා ඒක. ස්කර වර්ගඵලයේ ඉන්නේ ඉතින් a^b ගේ වර්ගයේ උස a^b එතකොට a^b ගේ ඝනය. එතකොට ඔබ සාමාන්‍ය පෙළ පන්තියේ ඉගෙනගෙන තියෙනවා ඝන වස්තුවක පරිමාව කියන්නේ එයාගේ ඝන වස්තුවේ පැත්තක දිග තුන්වෙනි බලය කියලා. හරි. එහෙනම් මෙයාව ඇත්තටම දරුවන් දැන් මේක අපිට පින්නන්න බෑනේ. මෙතන ඝන වස්තුව කොටස් වලට ඝනක මේ ඝන වස්තුව වෙන් කරන්න පුළුවන්. මෙයාගේම දැන් පරිමාව කියන්නේ වස්තුවක් අවකාශය ගන්න ඉඩ ප්‍රමාණයනේ. එතන මේ ඝන වස්තුව ගන්න ඉඩ ප්‍රමාණය මෙතනින් ගන්න පුළුවන්. ආයි මේ ඝන වස්තුව අපිට කඩන්න පුළුවන් තවත් ඝනක දෙකකටයි ඝනකාභ දෙකකටයි ඝනක දෙකකටයි ඝනකාභ දෙකකටයි. ඔබට තේරුම් ගන්න මේ රූපය කඩා ගන්න පුළුවන් මේක හරියට මේක ඇතුළත් ගන්න පුළුවන් මෙහෙම ඝනක එකයි. පැත්තක ඒ කියන්නේ දිග පළල උස ඒ වෙච්ච ඝනක එකයි. ඒ කියන්නේ පැත්තක දිග ඒ වෙච්ච එක ඝනකයක්. එතකොට අනිත් එක තමයි හරස් කඩ වර්ගඵල ඒ වෙච්ච උස b වෙච්ච ඝනකාභ තුනක්. ආයි හරස්කර වර්ගඵලයේ b හරස්කර වර්ගඵලයේ b වර්ගනේ මේක b වර්ග b වර්ග උස a වෙච්ච ඝනකාභ තුනක්. මෙහෙම පැත්තක දිග b වෙච්ච ඝනක තුනක්. එතකොට මෙයාගේ පරිමාව අපි ලිව්වොත් දරුවනේ ඒ ඝනේ මෙයාගේ පරිමාව a වර්ග b. හැබැයි ඒවා කීයක්ද? තුනක්නේ. එතන ඉන්න 3යි a වර්ග b. මෙයාගේ b වර්ග වරක් a. ඒ වගේ තුනක්නේ. එතන 3යි b වර්ග a. මේ වගේ ඝනක එකයි. එතකොට එයාගේ පරිමාව b ඝනේ. ඔන්න බලන්න එකම ඝන වස්තුවේ පරිමාව අපි ක්‍රම දෙකකට හෙව්වා. මුලින්ම මේ දිග වැඩි කිරීම පළල වැඩි කිරීම උසෙන් ඔප් මේක හෙව්වා. ඊට පස්සේ මේක ඇතුලේ කඩන්න පුළුවන් විදිය දැන් මේක කඩන විදිය අපිට එකපාරට මේ ත්‍රිමාන අවකාශය පෙන්වන්න බෑ. නමුත් මේව ගත්තොත් ඔන්නෝම ලැබෙයි. එම නිසා මේ එකම පරිමාව මෙහෙම සමාන නම් අපිට ලියන්න පුළුවන්. එම නිසා a^b ගේ තුන්වෙනි බලය සමානයි a ඝනය ධන 3යි a වර්ග b ධන 3යි. උන මේක b වර්ගය කියලා ලියන්නත් පුළුවන් ab වර්ගය කියලා ලියන්නත් පුළුවන්. 3යි ab වර්ග ධන b ඝනේ. උන ඔය විදිහට අපිට a^b ගේ තුන්වෙනි බලය සඳහා ප්‍රකාශනයක් ලැබෙනවා. නමුත් මේක වඩා ඔබට තහවුරු වෙන්නේ මේ ජ්‍යාමිතික ක්‍රමයට වඩා වරහන් ඉවත් කිරීමේ ක්‍රමය. මෙහිම ලිව්වොත් a^b ගේ ඝනය ඒක ලියන්න පුළුවන් දරුවෙක්ට a^b වරක් a ධන b ගේ දෙවෙනි බලය. මොකද තුන්වෙනි බලය ලියන්න පුළුවන් පළවෙනි බලය වරක් දෙවෙනි බලය කියලා. දර්ශක නීති දාන්න. a^b නේ පාදේ වෙන්නේ. එතකොට මේක අපිට ලියන්න පුළුවන් වරහන් ඉවත් කරන්න ඉස්සෙල්ලා මෙයාව ප්‍රසාරණය කරමු. දැන් ද්විපදයේ ප්‍රසාරණය අපි මෙතන a^b ගේ වර්ගය සඳහා දන්නවනේ. a වර්ගයේ ධන 2ab ධන b වර්ගය. දැන් අපි මොකද්ද කරන්නේ? වරහන් ඉවත් කරන්න යන්නේ. එතකොට පළවෙනි වරහනේ පළවෙනි පදේ මේ වරහනේ තියෙන පද තුනම ගුණ කරනවා. එතකොට අපිට මේ පළමුව පද තුනක් ලැබෙනවා. මේ a වරක් a වර්ග. a ගේ තුන්වෙනි බලය. a වරක් 2ab 2 a වර්ගයේ b. a වරක් b වර්ග ab වර්ගය. එතකොට a ගෙන් මේ දෙවෙනි වරහනේ තියෙන පද තුනම ගුණ කරා.
ඊට පස්සේ මේ ධන b ගෙන් b ගෙන් ගුණ කරනවා මේ විදිහට දෙවෙනි වරහනේ තියෙන සියලුම පද b වරක් a වර්ගය b a වර්ගය b වරක් 2ab 2ab වර්ගය b වරක් b වර්ග b ගන්නේ කොහොමද හදෙනවා දැන් ඊළඟට අපි කරන්නේ සජාතීය පද එකතු කරනවා එක ජාතිය පද එකතු කරනවා දැන් a ගණයේත් එක එකතු වෙන්න ඒකේ තුන්ගේ a ගණයේ පද නැති හින්දා එයාව එහෙමම ලියනවා මේ බලන්න මෙන්න මේ 2a වර්ග b පදයට මෙතන තියෙනව නේද ba වර්ගයක් එතකොට මෙන්න මේ දෙන්න a ba වර්ගය කිව්වත් a වර්ග b කිව්වත් එකම අදහසනේ එහෙනම් 2a වර්ග b දන 1a වර්ග b ඒ කියන්නේ 3a වර්ග b ඊට පස්සේ මෙතන ab වර්ගයක් මෙතන 2ab වර්ගයක් සමජාතීය පද වේජීය පද සමජාතීය එකතු වෙනවා 3ab වර්ග එතනින් එනවා b ගණනය ඔන්න ඔහොම තමයි ඔයගන්ට වඩා මේක ෆැමිලිය පුරුපුරුදු එතකොට මෙයා මේ ක්‍රමයට ගත්තම මේ ජාමිතික වේලෙට පැහැදිලි කරා මේක මෙහෙම ලියන්න පුළුවන් දැන් මේකටත් අපි සම්මත රටාවක් හදාගමු කිසියම් ෆෝමියුලා එකක් සූත්‍රයක් බිල්ඩ් අප් කරොත් අපිට පුළුවන් මම මේ a ට දාගන්න මෙහෙම ස්ක්වයර් එකක් b ට දාගන්න ට්‍රයැන්ගල් එකක් මේකේ පවර් 3 එක අපිට ලබා ගන්න ඕනේ a දන b ගේ තුන්වෙනි බලය සඳහා වගේ මේ කොටුව දැන ත්‍රිකෝණයේ තුන්වෙනි බලයට එක්ස්ප්‍රෙෂන් එකක් ප්‍රකාශනයක් ගන්න යනවා. ඒතර මෙයා මුලින්ම එන පළවෙනි පදේ ගණනේ. එහෙනම් මතක තියාගන්න. ෆස්ට් ටර්ම් එකේ පවර් එක මෙතන තියෙන පවර් එක එනවා. හරිද? ඔන්නම තියෙනවා. ඊට පස්සේ 3 තමයි සංගුණ කියලා සේනවා. 3 වරක් මෙයාගේ වර්ගය. පළවෙනි පදේ වර්ගය. ඒතර කොටුව නම් කොටුවේ වර්ගය. වරක් ත්‍රිකෝණය. ඊට පස්සේ ආයි 3 වරක් දැන් මෙයාගේ පවර් එක පොඩක් තව එක අඩු වෙනවා. දැන් මේ එන්නේ පවර් එක මේකේ මේ ඩිස්ක්‍රීස් වෙනවා. මේ පවර් එක 3යි. මෙතන පවර් එක 2යි. දැන් සතර පවර් එක 1ක් වෙනවා. අනිත් එකේ පවර් එක ඉන්ක්‍රීස් වෙනවා. එයා දැන් 2කට යනවා. ලාස්ට් ටර්ම් එකේ නෝ මේ ට්‍රයැන්ගල් එකේ පවර් එක 3යි. හරි ලේසින් මේ පළවෙනි පදේ 3 වෙනි පදය 3 වරක් පළවෙනි පදේ වර්ගය වරක් දෙවෙනි පදය 3 වරක් පළවෙනි පදේ වරක් දෙවෙනි පදේ වර්ගය අන්තිම පදේ නෝ දෙවෙනි පදේ ගණේ මෙන්න මේ මොඩල් එක මතක තියාගත්තොත් ඔබට පද දෙකක එකතු වෙ කියුබ් එක නැත්නම් ගණේ ප්‍රසාරණය ලියන්න පුළුවන් දැන් හිතන්න ඔබට දෙනවා 3x ධන 2y මේකේ තුන්වෙනි බලය ලබා ගන්න කියලා 3x ධන 2y ගේ තුන්වෙනි බලය ඒතර හරියට මේ a නැත්නම් මෙන්න මේ කොටුව මෙන්න මේ ස්ක්වයර් එකෙන් වෙන 3x මේක 2y එතකොට පද දෙක එකතු වෙ ගණේ පළවෙනිම මතක තියාගන්න පළවෙනි පදේ ගණය. එහෙම කියන්නේ පළවෙනි පදේ ගණය. වරහණක් දාලා දාන්න එක. මොකද මේ ගණය මෙතන පළවෙනි පදේනේ මේ පදේට මේ තුනේ බලය ඇයිති. කවුරු හරි මෙහෙම ලියන්න එපා. මෙහෙම ලිව්වොත් ඒක වැරදි. මොකද 3x ගේ ගණය. නැත්තම් 3 ගණය x ගණය කියලා එකම ලියන්න පුළුවන්. එහෙම නැතුව මේ විදිහට ලියන්න එපා. මේ 3x ගේ ගණය ඔහොම ලියන්න. ඒක වඩා හොඳයි. ඊට පස්සේ ධන 3 වාරයක් පළවෙනි පදේ එයාගේ වර්ගය වරක් දෙවෙනි පදේ ධන ආයි තුන වරක් පළවෙනි පදයේ වරක් දෙවෙනි පදයේ වර්ගය අපි හින්ද වරකට දාමු මේක අන්තිම පදේ එනවා දෙවෙනි පදයේ ගණය නොම ලියන්න පුළුවන් දැන් මේක සුළු කරොත් මේ බලන්න තුනේ තුනේ ගණය 27යි x ගේ ගණය x ගණය මෙතනින් එනවා තුනේ වර්ගය 9යි එතන මෙතනින් එනවා 9 වරක් 3 27යි 24ක් 2 54යි x ගේ වර්ගය x වර්ගය y මෙතන සුළු කරමු මෙතන එනවා 2 ගේ වර්ගය 4යි 4 මෙතනින් එනවා 2 ගේ වර්ගය 4යි 4 3 12යි 12 3 36යි මෙතන x y වර්ගය ධන 2 ගේ ගණය 8යි y ගේ ගණය y ගණය අපිට එහෙම ලියන්න පුළුවන් දැන් එකවරම මෙහෙම ලියන්නත් පුළුවන් දරුවෝ ඉන්නවා එහෙම නැත්නම් මෙහෙම ලියලා ඊළඟ පියවරේ මේක සුළු කරමු ඒක වරදින්නේ නැහැ එකවර ලිව්වේ කියලා ප්‍රශ්නයක් නැහැ උසස් පෙළ පන්ති දරුවෙක්ට මෙවැනි ප්‍රසාරණයක් එකවර ලිව්වේ කියලා තියෙනවා ධන cos theta මෙයාගේ පවර් එක 3 එකපාරට ලියන්න පුළුවන් ළමයට මේ sin ගණය theta පළවෙනි පදේ ගණය 3 වාරයක් පළවෙනි පදේ වර්ගය ඒතකොට sin වර්ග theta වරක් දෙවෙනි පදේ cos theta ආයි 3 වරක් පළවෙනි පදේ වාරයක් දෙවෙනි පදේ වර්ගය ඒතකොට එතන cos වර්ග theta දෙවෙනි පදය එයාගේ ගණය cos ගණය theta වෙන්නේ එහෙනම් සාමාන්‍ය පෙළ පන්තියේ ඉඳන් උසස් පෙළ පන්තියේ ප්‍රවේශ කරන දරුවෙක්ට
මෙවැනි වරහණක් වේගයෙන් සුළු කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. නැත්නම් ඔබට ගණන් හදනකොට ඔබට කාලය ගත වෙනවා. ඒ වගේම ඔබට දේවල් පේන්නේ නැහැ. දැන් සාමාන්‍ය වියුක්තව හිතලා දේවල් පේන්න ඕනේ විශේෂයෙන්ම සුද්ධ ගණිතයේ එක වැඩ කරනකොට. ඔබලා කම්බයින්මන්ට්ස් වල තියෙන PO parts වල PO mats එක වැඩ කරනකොට ඒවා තියෙන abstract concept අමූර්ත සංකල්ප ඒවත් එක්ක ගනුදෙනු කරන්න හොඳ සුළු කිරීම හැකියාවක් දරුවෙක්ට තියෙන්න ඕනේ. ඒක තමයි මම අපි ඔබට ලබා දෙන උත්සාහ කරන මේ වීඩියෝ එක තුලින්. ඒතන බීගේ තුනුවේ බලය බහත් ඒරින බීගේ තුන්වෙනි බලය සඳහා ප්‍රකාශනයේ ගොඩනැගීම ප්‍රකාශනයේ අපෝහණය කිරීම කිව්වත් ප්‍රශ්නයක් නෑ. අපෝහණය කිරීම නලුත් වචනයක් නෙවෙයි මේක ඕරල් පන්ති අහලා තියෙනවා. අපි කියනවා ඩිඩියුස් ඩිඩක්ෂන් මෙතඩ් එක අපෝහණ අපෝහණ ක්‍රමය. එතකොට සාධිත ප්‍රතිඵලයකින් තවත් ප්‍රතිඵලයක් ගැනීම. එහෙනම් අපි සාධිත ප්‍රතිඵලයේ අපි මේක ලබා ගන්නනේ ක්‍රම දෙකකට ජ්‍යාමිතිකවයි වීදීවයි දෙකටම ගත්තා. ඊට පස්සේ ඒකට ෆෝමියුලාවකුත් ගොඩනැගුවානේ. ඒ දැන b ගේ ඝනය a ඝනය ධන 3යි a වර්ග b ධන 3යි ab වර්ග ධන b ඝනය. පැහැදිලිය? දැන් මට ඕනේ කවුද පැටවුනේ a-න b ගේ ඝනය ගන්න. මම b කියන මෙන්න මේ පදය ඒ ටර්ම් එක විස්ථාපනය කරනවා ඍණ b ගෙන්. b ට ඉවත් කළා එතකට b ඍණ b දානවා. එතකොට a ධන b කියන තැන දාන ඍණ b. එතකොට මේක දෙපැත්තම මෙතන ඝනය තියෙනවා. මෙතන b ට ඍණ b දැම්මා වගේ හැම තැනම b කියන තැනට වලට ඍණ b ව ආදේශ කරනවා. එතකොට a ඝනය ධන 3යි a වර්ගය b කියන තැන දාන ඍණ b ධන 3යි a ඍණ b ගේ වර්ගය වෙනවා. ඒ b කියන තැන ඍණ b දාන ධන ඍණ b ගේ ඝනය. දැන් සුළු කරන් ධනයි ඍණයි ඍණයි. එතකොට a ඍණ b to the power 3 යන තුන්වෙනි බලය. මෙතන a ඝනය මෙතන ළමයි මේ ඍණයි ධනයි ඍණ 3යි a වර්ගය b. මෙතන ධන ලකුණ තියෙනවා. නමුත් මෙතන දැන් ඍණ සංඛ්‍යාවක් වර්ග වුණා කියලා මේ ලකුණට බලපෑමක් නැහැ. ඍණ සංඛ්‍යාවක් වර්ගය ධනමයි. එතකොට ධන 3යි ab වර්ග. මෙතන ඍණ සංඛ්‍යාව ඔත්තේ බලයක්. අපි දන්නවා ඍණ b වරක් ඍණ b වරක් ඍණ b. ඍණ සංඛ්‍යාවක් ඔත්තේ බලයක් කොහොමවත් ඍණ. ඉතින් මේකේ තුන්වෙනි බලයක් ඍණ. එතකොට ඍණ b ඝනය. එතන අපිට ලැබෙනවා a ඍණ b ගේ ඝනය සමානයි a ඝනය ඍණ 3 a වර්ග b ධන 3 ab වර්ග ඍණ b ඝනය. මොකද වෙලා තියෙන්නේ? මෙන්න මේ ඍණ ලකුණ ආවොත් ධන ඍණ ලෙස ලකුණ මාරු වී යනවා. ලකුණ මාරු වී යනවා. එවුන අපිට ඒකට මොඩල් එකක් ගන්න පුළුවන්. අපි හිතමු මෙතනම ලියන්නම්කෝ. කොටුව මෙතන ලියමු මේ පැත්තේ ස්ක්වයර් එකක් මයිනස් ට්‍රයැන්ගල් එකක් to the power 3. දැන් මෙතන එන්නේ. මෙතන තියෙන එකනයි ඝනය. ඕම ලියමු. ඊට පස්සේ මෙතන ඍණින් නම් මෙයා ඍණ. තුන වාරයක් මෙයාගේ වර්ගය වර ත්‍රිකෝණ මේක ලියුවා. අයි ධන මොකද ඍණ ධන මාරු වෙන්නේ ධන ඍණ ධන. ඊපස්සේ තුන වාරයක් මෙතන තියෙන රූපේ බලය තව එකක් අඩු වුණාම බලය එකයි. මෙයාගේ බලය වැඩි වෙනවා. එතන එයාගේ බලය වර්ගය. අනිත් පදය ඍණ මෙතන තියෙන මේ රූපේ ඝනය වෙනවා. එතකොට ධන ධන ඍණ වෙනවා. ඉතින් මෙන්න මේ මොඩල් එක මේ ආකෘතිය මතක තියාගත්තා නම් හොඳයි. හරි එහෙනම් පොඩි උදාහරණයක් බලමු. එතකොට දරුවනේ අපි ගත්තොත් දැන් මෙතන x ඍණ 1 යට x. දැන් මේකේ ඝනය. ප්‍රශ්නේ නේද මොකක්ද කියන්නේ පළවෙනි පදේ ඝනය. ඔන්න ලිව්වා x කි ඝනය. ඊට පස්සේ මෙතන ලකුණ ඍණ ඍණ තුන වාරයක් මෙතන එක්කනේ බලය එකක් අඩු වුණා. x වර්ගය ඊට පස්සේ ඊළඟ පදේ 1 යට x. ඊට පස්සේ ධන තුන වාරයක් මෙයාගේ බලය තව එකක් අඩු වුණා. ඊළඟ පදේ වර්ග වෙනවා. වෙන. ඊට පස්සේ ඍණ මොකද k වර්ගය එකයි x ගේ වර්ගය x වර්ගය මේ ලවයේ තියෙන ටොප් එකේ තියෙන x එකට බොටම් එකේ තියෙන x ස්ක්වයර් එකෙන් එකක් කැපිලා යනවා.
එතකොට මෙහෙම දැන් x එකක් උඩ තියෙන යට තියෙන x වර්ගයක්නේ මෙහෙම එකක් කැපිලා ගියොත් යට x එකක් ඉතුරු වෙනවා එතකොට ළවේ තියෙන 3ක් යට හරය x එකක් තියෙන 3 බෙදීම x මෙතන ඍණ 1 ගණන 1යි x ගණන x ගණන අපිට ඔය විදිය ලැබෙනවා අපි තව උදාහරණයක් කරමු උදාහරණයක් මේකේ හිතන්න 2a ඍණ අපි හිතමු b යට a කියලා මෙන්න මේකේ ගණන. ඔමෙ 2a ඍණ b යට a කේ ගණන. පළවෙනි පදේ 2a. එයාගේ ගණන. එහෙම ලියන්න. ඒකට වරහනක් දාලා ලියමු වරදින්නේ. ඊට පස්සේ ඍණ 3 වාරයක් ඍණ 3 වාරයක් පළවෙනි පදේ වර්ගය වරක් දෙවෙනි පදේ. දෙවෙනි පදේ කියන්නේ b යට a. ඊට පස්සේ ධන 3 වාරයක් පළවෙනි පදයේ වරක් දෙවෙනි පදයේ වර්ගය. ඒ කියන්නේ b යට a ගේ වර්ගය. ඊට පස්සේ අවසාන පදයේ ඍණ b යට a ගේ ගණය කියලා ලියන්න. පැහැදිලි නේද ඔබට? දැන් සුළු කරමු පොඩ්ඩක්. 2 ගණය 8යි, a ගේ ගණය a ගණය. මෙතන මේ බලන්න. මෙතන 2 වර්ගය 4යි. 4 වරක් 3 12යි. දැන් තව මෙතන a වර්ගයක් කියලා නේද? a වර්ගයක් කියලා මෙතනින් b යට a එකක් එනවා. මම එකපාරට සුළු කරා. මෙන්න මෙයාට මෙයා කැපෙනවා. එතකොට මෙතන ඉන්නේ AB එක. එහෙනම් 12යි AB. මෙවත බලන්න 2 වර්ගය 4යි 4 වර 3 12යි. මෙතන A වර්ගයක් එනවා ළවේ. තව මෙතන හරිය එකක් තියෙනවා. 1 එකක් කැපිට ගිහලා ළවේ එකක් ඉතුරු වෙනවා. මෙතන B රූප තියෙනවා. පැහැදිලිද? මෙතන සුළු කරනවා ධන. මෙතන 3 වරක් 2යි 6යි. මේ ඉස්සෙල්ලා වගේ මෙතන ළවේ එකක් තියෙනවා. හරිය තියෙනවා A වර්ගයක්. එතකොට මෙහෙම කැපිලා ගිහිල්ලා හරේ ඒකක් ඉතුරු වෙනවා මෙතන ළවේ තව b වර්ගයක් එනවා එතන 6යි b වර්ගය විදීම a මෙතන ඍණ b ගේ 3 වෙනි බලය b ගණයමයි a යට a ගේ 3 වෙනි බලය a ගණය එතකොට මෙතනින් එනවා ඍණ b ගණයට a ගණය මම හිතන්නේ ඔබට අර මේ වගේ දේවල් පැහැදිලි ඇති පොඩ්ඩක් නැවත මතක් කරගත්තොත් අර ගුණිතයක බලය සමානයි බලයක ගුණිතය ලබ්ධියක බලය සමානයි බලයක ලබ්ධිය කියන එක අපි මේ වෙලාවේ භාවිතා කරලා තියෙනවා. දැන් මේ AB කියන එක ගත්තොත් මේ මොකක්ද ගුණිතයක්. එයාගේ බලය අපිට කොහොමද දුන්නේ? මේක අපිට ලියන්න පුළුවන් A ගණය B ගණය. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ විතර මේක ලබ්ධියක්. A වෙනුවෙන් B ගණය. මේකේ ගණය. මේක සමානයි A ගණය B ගණය. මේ මොකක්ද ගුණිතයක බලය. බලයක ගුණිතය. ලබ්ධියක බලය. බලයක ලබ්ධිය. ඒ මූලික නීතිය හොඳට මතක තියාගන්න වෙන ගණන් හදනකොට දාර්ශනික නීති විවගේ දේවල් මේ විතර අපි ලොකු දේවල් වෙන්නේ කතා කරේ පදවල වර්ගායතය සහ මෙයාගේ ඝනේ කියුබික් එක ලබා ගැනීම ගණන් හදනකොට ඉතාමත් වැදගත් වෙයි. ඉතින් මේ කෙටි වීඩියෝ එක තුලින් අපි කරේ මේ පද දෙකක ප්‍රසාරණයේ වර්ගායතය සහ කියුබික් එක. අපි පද තුනක් සඳහා බලමු වර්ගායතය ලබා ගැනීම. ඒ දන B දන C සඳහා මෙන්න මේකත් හරි වැදගත්. A ධන B ධන C. එතන මේක ත්‍රිපද ප්‍රකාශනය. මේක ද්විපද නෙවෙයි ත්‍රිපද. A ධන B ධන C. දැන් මේකේ වර්ගායතයට උත්තරයක් ගන්න ඕනේ අපිට. මෙන්න මේකට උත්තරයක් අපිට අවශ්‍යයි. පද දෙකක පද තුනක එකතුවේ දෙවෙනි බලය ප්‍රසාරණය කර ගන්නවා දෙවෙනි බලය. මම මේක මෙහෙම හදන්නවා. මම මේ දැන් අපිට ඕනේ මෙයානේ. මම යාව කඩනවා දරුවනේ. මෙහෙම A එකක් දාන මෙතන b දන c කියන එක කියන අපි තනි පදයක් කියලා හිතමු. මේ වරහන් දැමු. හරියන්නේ නැහැ. දරලා පොඩි දෙන්නේ මේ වරහනේ ප්‍රශ්නයක් නැහැ. මම එතන අදහස් කරේ මෙයා වෙනම මම දැන් කන්සිඩර් කරා. වෙනම සැලකුවා. හරිද? පිටින් තියෙන මෙහෙ වර්ගය. දැන් හරියට මෙයා එක පදයක්, මෙයා තව පදයක් වගේ. දැන් ඔන්න පද තුන අපි ඇසියුම් කරනවා මේක පද දෙකක් වන විදිහට. හැබැයි මේ පදයේ ඇතුලේ පද දෙකක් තියෙනවා කියන එක ඔබ තේරුම් ගන්න ඕනේ. මේකේ දැන් එක්ස්පැන්ෂන් එක ලියනවා. පළවෙනි පදයේ වර්ගය. හරි. ඊටසේ දෙවාරයක් මේ පද දෙකේ ගුණිතය. ඒ වරක් b ධන c. ඊට පස්සේ මෙයාගේ වර්ගය b ධන දෙවෙනි පදේ වර්ගය. මොකද අපි දන්නා දේ තුල තමයි නොදන්නා දේව අවබෝධ කරගන්නේ. අපි දන්නේ මොකද්ද? පද දෙකක වර්ගායතයනේ. ඒ හින්දා මම මේක එකක් කියලා ගත්තා. ඒකයි මෙතන ස්ක්වයර් මේ සෝරි මේ වරහණක් දාගත්තේ. බ්‍රැකට් එකක් දාගත්තා. දැන් මේ බලන්න. මෙතන a වර්ගය. දැන් මෙතන වරහණ ඉවත් කරනවා. 2a 2i a b ගේ 2i ab 2i ac ගේ 2i ac දැන් මෙයාව නැවත අපි දන්න දෙන්නේ එයා ප්‍රසාරණය කරනවා කවුද එන්නේ b වර්ගය ධන 2i bc ධන c වර්ගය
එතකොට මම මේක ලස්සනට පද ටික arrange කරන්න මේ විදිහට. මම මුලින්ම A වර්ගය ඉස්සරහට ලියනවා. එයා ළඟින් ළමයි මේ B වර්ගය ලියනවා. එයා ළඟින් C වර්ගය ලියනවා. ඊට පස්සේ 2AB ලියනවා. ඊළඟට එයා ළඟින් 2BC ලියනවා. එයා ළඟින් 2AC. AC කිව්වා CA කිව්වා ප්‍රශ්නයක් නැහැ. 2CA කියලා ලියනවා. ඉතාවත් ලස්සන විදිහට මේව හැදෙනවා. මෙන්න මේ විදිහට අසාරේ මම මේක එකලම මේ විදිහට පෙන්නුවා. A ධන B ධන C ගේ වර්ගය සමානයි කොහොමද එන්නේ A වර්ගය ධන B වර්ගය ධන C වර්ගය 2AB ධන 2BC ධන 2CA ඔන්නෝ බලන්න. ඒ කියන්නේ පද තුනක එකතුනේ වර්ගාහිතය හරි මොන මේ මත තියෙන දරුවනේ හරි ලේසි මත තියන. පළමු පදේ වර්ගය A වර්ගය. එකතු කරනවා දෙවෙනි පදේ වර්ගය b වර්ගයට එකතු කරනවා තුන්වෙනි පදේ වර්ගය. ඊට පස්සේ මේ පද දෙක දෙක අරගෙන ගුණ කරලා දෙකෙන් ගුණ කරනවා. මේ 2ab 2ab ඊට පස්සේ 2bc ඊට පස්සේ 2ca. ඒ රටාව මත දැන් ab එක දෙකෙන් ගුණ කරා 2ab bc දෙකෙන් ගුණ කරා 2bc ca දෙකෙන් ගුණ කරා ca. ඉතින් හරිම පහසුයි. මේක අපි සංකේතාත්මකව ගමුකෝ. අපි තුන මෙතන තියෙන අපිට ස්ක්වයර් එකක් මෙතන තියෙන ට්‍රයැන්ගල් එකක් අපිට මෙතන සර්කල් එකක් ඕකිනේ නෝ මේ ටර්ම්ස් තුනේ ස්ක්වයර් එක තුපත් තුනේ මේක උත්තර පළවෙනි පදයේ වහ වර්ගය හරිද ධන දෙවෙනි පදයේ වර්ගය ධන තුන්වෙනි පදයේ වර්ගය ඊට පස්සේ මේ පද දෙක දෙක අරගෙන ගුණ කරලා ඩබල් කරනවා මේ වගේ දෙවාරයක් මේක එතකොට ආයි දෙවාරයක් මේ දෙන්න අවසාන එක දෙවාරයක් මේ දෙන්න දෙවාරයක් වෙනවා හරිම සරලයි කියන මතක තියාගන්න මේ වගේ මොඩල් එකක් මතක තියාගත්තොත් ඔබට ගණන් හදනකොට හරි වටිනවා දැන් අපි උදාහරණයක් ගත්තොත් ඉතින් 2x ධන y ධන 1 දැන් මේකේ වර්ගය අපිට මේක ගන්න ඕන වෙනවා කියන්නේ අපි ලියනවා පළවෙනි පදේ වර්ගය මේකේ වර්ගය ඊට පස්සේ දෙවෙනි පදේ වර්ගය තුන්වෙනි පදේ එකනේ එකේ වර්ගයම ඊට පස්සේ දෙක වාරයක් මේ දෙන්න ගුණ කරනවා 2x වරක් y ඊට පස්සේ දෙක වාරයක් මේ දෙන්න ගුණ කරනවා y වාරයක් 1 ආයි දෙක වාරයක් මේ දෙන්න ගුණ කරනවා එක වරක් 2x ඔය කොටස සුළු කරා මෙතනින් එනවා 4x වර්ගය y වර්ගය 1 දෙවරක් දෙක 4යි 4xy එතන 2y මෙතන දෙවරක් 2යි 4යි x කියලා එනවා මොකද දෙවරක් එක 2යි ආයි දෙකෙන් වුණ 4යි 4යි x කියලා එතන අපිට ලැබෙනවා 4x වර්ග y වර්ග 1 4xy 2y 4x කියලා ලැබෙනවා ඉතින් මේකේ ඍණාවත් එහෙමම හිතන්න පුළුවන් ඍණාවත් මේ ආකෘතිය තුළ හිතාගෙන ලකුණ අපි දනයි දැන මොයි දෙන්න දැන් ගුණ මේවා කොහොමද දනවන්නේ වර්ග වෙනකොට හොඳට මතක තියාගන්න ඕනෑම සංඛ්‍යාවක වර්ගය ළමයි හැම විටම දනාගියා ඕනෑ වර්ග වෙනකොට ඍණ සංඛ්‍යාවක් හිතන ඍණ 2 වර්ග කරොත් ධන 4යි ඍණ b වර්ග කරොත් ධන b වර්ග ඍණ 3x වර්ග කරොත් 9x වර්ග ඒ හින්දා ඕනෑම ඍණ සංඛ්‍යාවක් වර්ග කරොත් ලැබෙන්නේ ධන සංඛ්‍යාවක් a ධන b ඍණ c මෙන්න මේකේ වර්ගය. ඉතින් පළවෙනි පද තුනට කිසි හානියක් වෙන්නේ නැහැ නේ. ඇයි වර්ග වෙනවනේ? ඒක ඒකේ වර්ගය a වර්ගය, b ගේ වර්ගය b වර්ගය, ඍණ c ගේ වර්ගය c වර්ගය. දැන් දෙවාරයක් මේ දෙකේ ගුණිතය. a වරක් b නේ. ඒකට ධන වෙනවනේ. 2ab. ඊට පස්සේ b වරක් ඍණ c. අන්න ධන b ඍණ c ගෙන් ගුණ කරොත් ඍණ bc. දෙකෙන් ගුණ කරොත් ඍණ 2bc. එතකොට ඍණ c වරක් a. ඍණ c a. දෙකෙන් ගුණ කරාම ඍණ 2 ca. අපි මේ විදිහට a ඍණ b ධන c මේකේ වර්ගය. නැවතත් දරුවනේ පළවෙනි පදයේ වර්ගය a වර්ගය දෙවෙනි පදයේ වර්ගය b වර්ගය තුන්වෙනි පදයේ වර්ගය c වර්ගය මේ a වරක් ඍණ b. તો ඍණ 2යි ඒක එහෙම a වරක් ඍණ b ඍණ ab දෙකෙන් ගුණ කරොත් ඍණ 2යි ab. ඍණ b වරක් c. તો ඍණ bc දෙකෙන් ගුණ කරොත් ඍණ 2යි bc. ධන c වරක් ධන a ධන c a දෙකෙන් ගුණ කරොත් 2යි c a. අපි අවසාන වශයෙන් මෙහෙම බලමු a ඍණ b ඍණ c මේ
මේකේ වර්ගය. ඒ පළවෙනි පද තුනේ ප්‍රශ්නයක් නැහැ නේ මෙතන දිනාවා කියන. මොකද A වර්ගයේ A වර්ගයේ ඍණ B වර්ගයේ ධන B වර්ගයේ ඍණ C වර්ගයේ ධන C වර්ගයේ. දැන් මේ A වරක් ඍණ B ඍණ AB දෙකෙන් ගුණ කරොත් ඍණ 2යි AB. ඔන්න ඍණ B වරක් ඍණ C. ඍණ ඍණයි ගුණ කරොත් ධන. එතකොට ධන BC ඒක දෙකෙන් ගුණ කරොත් ධන 2යි BC. ඍණ C වරක් A. ඍණ C දෙකෙන් ගුණ කරොත් ඍණ 2යි CA. ඔය විදිහට අපිට ඒ ප්‍රසාරණයන් ගන්න පුළුවන්. ඉතමත් වැදගත් කරුණු ටිකක් තමයි මම ඔය අද ඔබට මේ වීඩියෝ එකෙන් එනක් දුන්නේ. ඒකෝර අපි ගත්ත ටික සාරාංශ කරමු. අද අපි ඉගෙන ගත්ත ටික සාරාංශ කරොත් A ධන B ගේ වර්ගය ගන්නවා. ඒ හැමෝම තේරුම් ගත්ත මේකේ වර්ගය කවුද? A වර්ගය ධන 2යි AB ධන B වර්ගය. එහෙනම් මම A ඍණ B ගේ වර්ගය ගන්නවා. මේක තේරුම් ගත්ත ඔයගොල්ලෝ A වර්ගය ඍණ 2යි AB ධන B වර්ගය කියලා. ඊට පස්සේ මම A ධන B ගේ තුන්වෙනි පදය ගන්නවා. කවුද? A ඝනය ධන 3යි A වර්ග B ධන 3යි AB වර්ග ධන B ඝනය. එතකොට අපි A ධන B ගේ හතරවෙනි බලය ගැන කතා කරා. A ධන A ඍණ B ගේ තුන්වෙනි බලය ගැන කතා කරා. එතකොට මේකෙන් මම කිව්වා ධන ඍණ මාරු වී යනවා. A ඝනය ඍණ 3යි A වර්ග B ධන 3යි AB වර්ග ඍණ B ඝනය. ධන මේ ධන ඍණ ධන ඍණ මාරු වෙනවා. මේකම තමයි ලකුණු මාරු වෙන එක විතරයි වෙන්නේ. අවසාන වශයෙන් දැන් කතා කරා A ධන B ධන C ගේ පද තුනක වර්ගායතය A වර්ගය ධන B වර්ගය ධන C වර්ගය ධන 2යි AB ධන 2යි BC ධන 2යි CA. මෙන්න මේ ටික අනිවාර්යයෙන්ම අපස සාමාන්‍ය පෙළෙන් ඉඳන් උසස් පෙළට ප්‍රවිෂ්ඨ වෙන දරුවෙක්ට මනා ලෙස තියෙන්න ඕනේ අවබෝධය. කියන වෙන මේ ABC වලින් ඉඳලා ඕන පදයක් දුන්නොත් මෙතෙන්ට දෙන මොකක් දුන්නත් අපිට ඒවා එහෙට මෙහෙට කරලා වේගෙන් සුළු කිරීමේ හැකියාව මනාලෙස තියනවා කියන්නේ ඔබ විශේෂ දරුවෙක්.